ඉතින් අපි කාලෙකින් වීඩියෝ එකක් දැම්මේ නෑ 2000ක රේටින් එකක් දවස් 100න් වීඩියෝ සීරීස් එකේ. අපි දැන් රේටින් එක 1392ට අප් වෙලා තිනවා. ඉතින් මම ඔන්න 1400ක ඔපනන්ට් කෙනෙක් එක්ක ෆෙයා වෙලා තියෙන. ඉතින් ෆ්‍රෙන්ච් ඩිෆෙන්ස් එක අපි ප්ලේ කරමු D4 සෙන්ටර් එකේ බලය අල්ල ගන්න උත්සාහ කරන්නේ. දැන් යා සිසිලියන් වේරියේෂන් එකට උන්නම් මේ මරු වෙන පොයාගේ මූ එක හින්දා මොකද්ද මම choice එක විදියට තෝරගන්නේ මම piece එකක් develop කරන්න තීරණය කරනවා. දැන් සිසිලියන් ඩිෆෙන්ස් එකට මාරුණා මෙතන ෆ්‍රෙන්ච් වේරියේෂන් එකට. right අපි මෙතන night game capture සිදු කරමු. අප night f6 දාන මේ ඇදීම එච්චරම හොඳ ඇදීමක් නෙමෙයි මගේ අත්දැකීම හැටියට මම මේ පොවන කපනවා. right අපි දැන් ගමු අපේ bishop for d3 කොටුවට අපේ knight unprotected. හැබැයි overall අපිට quickly pieces out කරගන්න පුළුවන්. right අපිට move එකක් තියෙනවා මෙතන play කරන්න පුළුවන්. මම දැන් knight f5 දැන් idea එක bishop කෙනෙක් දිනා ගන්න මොකද එයා capture කරොත් right මගේ opponent blunder එකක් කරගත්තා මම හිතන්නේ මෙතන. එයාට pawn කෙනෙක් loss වෙන එක දැක්කේ නැහැ. ඊට පස්සේ අපි කොහොමද මෙතන play කරන්නේ අපිට පුළුවන් මම හිතන්නේ ඔව් අපිට මේ piece එක කපා ගන්න පුළුවන් නේ. ඊට පස්සේ මේ position එක පුළුවන් තරම් open කරන්න ඕනේ. ඉතින් මම තෝරගන්නවා c4 move එක. එයා d4 දාන්න පුළුවන්. d4 දැම්මොත් අපිට වෙනම විදිහකට play කරන්න right අපි මේ pawn කපමු. position එක open කරන එක සරලව මගේ idea එක. මොකද මේ එයාගේ රාජ්‍යතුමා stuck වෙලා ඉන්නේ. center එකේ නන්නේ. උන්ට queen side එකේ stuck වෙලා ඉන්නේ. අර එච්චරම මේ ආරක්ෂිතව ගමන් කරන්න අමාරුයි වෙනත් පිහිටීමකට. දැන් මම මගේ pieces ඔක්කොම එළියට ගන්න ඕනේ develop කරේ නැත්නම් මෙතන මට තියෙන මේ advantage එක temporary advantage එක අනිවාර්යෙන් මේක මට නැති වෙන්න පුළුවන්. මෙතන queen c2 පුළුවන්. ඊට පස්සේ අපිට rook e1 පුළුවන්. rook e1 attacking move එකක්. ඊට අමතරව අපිට මොනවද play කරන්න පුළුවන් move. right අපි මෙතන දැන් මේක critical movement එක. මෙතන අපි වැරද්ද ගත්තොත් අපිට ගොඩක් වැරදෙන්න පුළුවන්. right මම ගන්නවා rook e1. දැන් බලමු මේක කියන්නේ result එක මොකක්ද. ඊළඟ move එක මොකද්ද කියලා. right a queen ගෙන් defend කරන එක මත දෙන්නේ මේ හැම move එකම කරන දේ බලන්න ඕනේ. h2 වලට attack කරලා දින්න. ඉතින් මම තීරණය කරනවා මෙතන එයාගේ knight attack කරන bishop e4 දාලා. ඊට පස්සේ g5 ලේන attack කරන්න try කරනකොට ඒක සාර්ථක නැහැ. මම bishop e4 ගත්තත් ඒකයි bishop g2 දා ගන්න පුළුවන්. දැන් එතකොට ඒක අපිට safe එකක්. ඒ වගේම දැන් අපි අපේ pieces එළියට ගත්තා මදි මම හිතන විදිහට. මෙතන මොකද මේ අපිට තව pieces ටිකක් out කරගන්න chance එකක් තියෙනවා. right අපිට පුළුවන් මෙයාව කපන්න. කැපුවොත් queen ගෙන් කපන්න පුළුවන්. queen exchange කරන එක තමයි අපිට මෙතන කරන්න බැරිද. right මට plan එක තියෙනවා මම දන්නවා queen g4 කොටුවට idea එක මේ pawn pin කරන එක. මම queen g7 වගේ idea එකක් තියෙනවා. rook d1 වගේ idea එකක් තියෙනවා. ideas කොටයි. right අපි දාමු rook d1. තර්ජනයේ සරලයි එතන rook d5 play කරන එක. ඔව් මගේ මෙතන මේ pieces තුනම develop වෙලා නැහැ. ඒක ගොඩක් වැදගත් point එක. right අපිට මෙතන queen ව ගන්න පුළුවන් h3 වලට නේ. ඔව් queen h3 වලට ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ pieces තුන develop කරන එක ගැන ලොකු අවධානයක් දෙනවා. knight c3 මගේ idea එකක්. හැබැයි මෙතන ෂෙන්කෝ අපිට කපා ගන්න පුළුවන් මේ knight. නේ හින්දා ඒක ලොකු issue එකක් නෑ. අපේ opponent කොහෙද කියලා බලන්න කැනඩා වලින් යන්න ඕනේ නේද? නෑ පේරු. කැනඩාවේ කොඩියට සමානව නේද? පේරු. right. මීට කලින් මම ඒ රටත් එක play කරලා නැහැ. SHS අනේ YouTube channel account එකකින්වත් වෙන account එකකින්වත් play කරලා නැහැ. අපේ official account එක මේක නෙමෙයි. official account එක SHS Academy play කියන එක මේ video series එකට හදපු account එක. මොකද original account එකේ rating එක ටිකක් වැඩි. ඉතින් ඒ හින්දා මේක කරන්න අමාරුයි අපිට. right. එයාගේ choice එක වෙන්නේ right අපි knight c3 දාමු. අපි කොහොමද knight c3 දාලා මෙයා pressure ගන්න හිටියේ. එයා මේ pawn unpin කරගත්තේ උනට. මෙතන මේ අපි pin වෙච්ච piece එකට මේ attack කරනවා. knight c3 ගොඩක් හොඳ move එකක්. බලමු මේක reaction එක මොකක් වෙයිද කියලා. එයාගම අපේ SL chess academy chess classes පටන් ගන්නවා. ඉතින් එතකොට දැන් තිරේ දිස්සන දුරකථන අංකයට කතා කරලා අලුතෙන් එන දරුවෙක් වුණත් එහෙම නැත්නම් chess වල යම්කිසි මූලික දැනීමක් තියෙන දරුවෙක් වුණත් එහෙම නැත්නම් rating එකක් තියෙන ඒ වගේම යම්කිසි කියන්නේ හොඳ tournament අත්දැකීම් තියෙන tournament ජයග්‍රහණය කරලා තියෙන දරුවෙක් වුණත් අපේ classes වලට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් දැන් තිරේ දිස්සන දුරකථන අංකයට කතා කරලා ඒ වැඩි විස්තර දැනගන්න පුළුවන්. කවද්ද තියෙන දවස් 8යි තියෙන අලුත් අයට සහ මූලික දැනීමක් තියෙන කට්ටියට. ඉතින් අනිත් කට්ටියට තමයි අනිත් දරුවන්ට තමයි අපේ ක්ලාස් එකේ තියෙන්නේ දවස් 30ම. කියන්නේ සමස්ත ලංකාව එහෙම නැත්නම් පළාත් වගේ ලෙවල් එකට ගියපු කට්ටියට. අනිත් කට්ටියට දවස් 8යි බොහොම පහසුවෙන් සම්බන්ධ වෙන්න පුළුවන් පන්තියත් එක්ක. දවස් 8 වුණාට පැය 30 ගානක ට්‍රේනින් එකක් තියෙනවා. පැය 8 වෙන්නේ මේ උගන්නන එක. එන හින්දා ඒක ගැන ලොකුවට වරි වෙන්න දෙයක් නැහැ. right අපිට මෙතන bishop exchange කරනවා හිතන්න හොඳ. check එකක් ඒ වගේම අපිට මේ pin එක තියෙනවා. pin එක වැඩ කරයිද කියන එක තමයි ප්‍රශ්නේ.
ඕනේ අපිට පින් එක වැඩ කරන තත්ත්වයට ගන්න පුළුවන්. ඔව් queen h4 පින් එක බොහොම ආය සරල ඇදිමත් වෙනවා knight card d5 queen h4 මම හිතන්නේ වැඩ කරනවා එතන මේ rook පින් කරප එක රජතුමාට. යාර කියන්නේ ඩිෆෙන්ඩ් කරන්න පුළුවන් ඩිෆෙන්ඩ් කර වැඩක් වෙන්නේ f4 දානවා. f4 දැම්මම පස්සේ knight ගෙන් කපන්න බෑ. queen ගෙන් කපන්නත් මොකද queen ගෙන් කැපුවොත් absolute pin එකට අහු වෙනවා d5 knight ගෙන් කැපුවොත් queen loss වෙනවා. ඉතින් එතකොට මේ rook සරලව loss මේ position එකේ. ඉතින් මේ game එක අපි දැන් ඕනෙන්න සමාන මගේ opponent දැන් resign කරන්න පුළුවන්. ඉතින් බලමු යාගේ reaction එක මොකක් වේද කියලා. යාට ඕනනම් check එකක් දෙන්නත් පුළුවන්. check එක possibility එකක්. check එක possibility එකක් වුණත් මෙතන කියන්නේ ඒක වැඩ කරන්නේ නැහැ. හේතුව තමයි අපි රජතුමා h1 වගේ දැම්ම කියලා. ඊට පස්සේ මම යන move එකක් නැහැ අපෝ. මේ piece එක බේරග. මොකද මේ d5 කොට වෙන knight pin වෙලායි. දැන් එහෙනම් අනිවාර්යෙන් pawn ගෙන් කැපෙන එක block කරගන්න ක්‍රමයක් නැහැ. ඒකෝර අපිට මේක winning position එකක් කලින් තුලින් position එකක් තිබ්බේ. කොහමද බලමු මෙයාගේ reaction එක මොකක් වෙයිද කියලා. ඒ වගේම මට පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න මේ video series එකෙන් ඔයාලට තව videos ඕනද interest ද එහෙම නැත්නම් lessons ද වැඩිපුර ඕන. කියන්නේ case lessons ද. ඒ වගේම මට කලින් video එකේත් මම මේ ප්‍රශ්න අහුවා ඔයාලට කියන්නේ top level එකේ tournaments වල අපි ගොඩක් කතා කරනවානේ මේ විවිධ තරඟ trader වල analysis ඒ වගේ videos ඕනද කියලාත් මට දැනුම් දෙන්න. මම ඔයාලගේ අදහස් වලට කැමතියි. එතන රුක් කපනවට වඩා හොඳ move එකක් තිබ්බ නේද? knight b5 මට ඒක මිස් වුණා. මම ඔයාලත් එක්ක කතා කර හිටියේ මට එතන මිස් වුණා. හැබැයි දැන් ප්ලේ කරමු එකත් ලොකු ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර knight b5 එකේදී දෙන්නම මේ fork එකට අහු වෙනවා. දැන් අපිට queen ශනිකව ජයග්‍රහණය කරන්න තිබ්බා. හැබැයි එතන ප්‍රශ්නයක් තිබ්බා. ඒ කියන්නේ මම ඒක ප්ලේ නොකරන්න හේතුව තමයි එතන rook card g2 තර්ජනයක් තිබ්බනේ. ඒතර rook card g2 සමායට වැඩ නොකරන්න පුළුවන් නෑ. ඒ උනට එතන පොඩි රිස්ක් එකක් තිබ්බා. ඒකයි මම එතන rook එක කැපුවේ. queen කැපුවත් rook කැපුවත් අපිට දැන් ලකුණු 9ක් හම්බෙලා තියෙන්නේ. ඉතින් අපි අර කලින් කැල්කියුලේට් කරපු line එක මම try කරන්න හදනවා. ඒකට වැඩ කරන්නේ නැහැ ඒක. කවන්න අපි play කරමු king h1. මම okay නේ. මෙතන සරලව move එකක් නැහැ. right. අපි pawn ගෙන් කපමු. queen ගෙන් කපා. queen ගෙන් කැපුවට පස්සේ අපිට ගොඩක් හොඳ moves තියෙන එකක් මෙතන මේ queen cut. ඒක right. weird move එකක්. අපිට පුළුවන් check එකක් දෙන්න ඊට අමතරව rook දාගන්න පුළුවන්. අපි දාගමු rook c5 එකට. කියන්නේ මම මේ threat එක නෑ. ඒක තමයි මම බැලුවේ. මේ දෙන්නගෙන් checkmate කරන්න යට මේ වෙලාවේ හැකියාවක් නැහැ. ඉතින් ඒක අපිට ලොකු වාසියක්. ඔව් සමහර weird move එක try කරන්න පුළුවන් rook g2 වගේ. මොකද රජතුමාන් කැපුවට පස්සේ මම කර මේ perpetual check එක දෙන්නේත් මට ඒක නම් මෙතන නම් එහෙම දෙයක් වෙන්නේ නැහැ. මොකද අපේ pieces ඔක්කොම වගේ ගොඩක් active pieces. ඉතින් ඒ හින්දා ඒක වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒක impossible දෙයක්. right. then අපේ plan එක කුමක් විය යුතුද? අපේ plans කිහිපයක් තියෙනවා. ඉතින් එතන අපි හොයාගන්න ඕන මේ position එකේ තව මෙයාට pressure එක එල්ල කරන්න පුළුවන් ක්‍රමය මොකක්ද කියලා. ඉතින් මම මෙයාට pressure එක එල්ල කරන්න පුළුවන් ක්‍රමයේ විදියට තෝරගන්නවා. බොහොම සරල. check ප්‍රාරක්. if දාන්න බෑ. if දැම්මොත් එහෙනම් rook down. ඊට හොයාගන්න නම් මම queen f7 එන එක idea එක. අපි බලමු මම කොහොමද මේක block කරන්න කියලා. queen f7 එන්න බෑ. යා රජතුමා c වලට ඔය ගත්තොත්. right. මම හිතන්නේ මගේ opponent එතන game එක නැති කරගත්ත queen f6 queen d8 එන idea එක. ඊට ඒක block කරන්න ක්‍රමයක් තියනවාද check එකක් වගේ නැහැ. يعني queen g1 වගේ check ගන්න බෑ. එතකොට queen b6 වගේ පුළුවන්. ඒක block කරන්න හැකියාවක් නැහැ. queen b6 දැම්මම මම ඒක rook කවනවා. බොහොම සරලයි ඒක. ඊට අමතරව queen ආයෙත් පුළුවන් rook දාන්න පුළුවන් g8 වලට. හැබැයි එතනත් queen මේ e6 pawn කැපුවට පස්සේ يعني මම මගේ idea එක rook queen d8 යන එක. කියන්නේ මම g8 වගේ දැම්මොත් එහෙම මෙතන capture එකට පස්සේ rook down වෙනවා බෝ. queen attack කරලා තියෙන නිසා. ඉතින් එහෙනම් සරලව වැඩ කරන්නේ නැතිලා ඉන්න. right මෙතන white to play and win queen cut e6 check එක. රජතුමාට check එකේ වගේ මෙතන rook attack කරලා තියෙනවා. අපි ටිකක් පරිස්සම් වෙන්න ඕන position එක. මෙතන අපිට back rank එකට ඉන්නවා piece එකක් නේ. ඒ වගේ මට back rank තර්ජනයක් නේ. right මේ position එකේදී මම queen ගෙන් කැපෙන්නේ නැත්නම් queen nation ගන්න පුළුවන් නේද? ඒක බොහොම සරලයි. මම එතන ලොකු තීරණයක් නැහැ. මම අර queen මේ position එකේ තියාගන්න කැමති. ඒක තව ඇදීම් දෙකකින් වගේ මෙයා කියන්නේ checkmate king c8 king b8 වගේ කියලා පස්සේ queen මෙතන queen c8 තියෙනවා. queen c8 තිබ්බට පස්සේ අපි මොකද කරන්නේ? පිට පුළුවන් මම මේ check එක දෙන්න queen මෙහෙට එනවා. අතෙන් ගියො checkmate මෙහෙට ඔව්නේ. කියන්නේ එතන rook d8 channel එක පුළුවන් මම ටිකක් creative dramatically play කරන්න අවශ්‍යයි. ලස්සන patterns board එකේ මම play කරන games වල ගන්න අවශ්‍යයි. ඒ හින්දා ඒ දේ කරේ. right දැන් කුමක්ද කරන්නේ?
අපිට පුළුවන් කෙනෙක් එක මූව්ස් try කරන්න පුළුවන්. මම දැන් queen d8 මේ rook d8 තමයි අතන බේස් මූව් එකනේ. ඔව් right පිට කලින් මූව් එකක් try කරමු. queen e7 rook d8 එක ගයිඩ් එක. දැන් මම rook d8 play කරද්දි මම දැක්කේ නෑ මේ රයිතුමා b8 කියලා පස්සේ මට මගේ rook අයින් කරන්න බැරි. right මේක game over. queen d8 check ඊට පස්සේ queen cut c8 checkmate. right 1406යි අපි 1400ක ඔපනන්ට් කෙනෙක් පැරද්දුවේ. මේක අපිට miss opportunities miss win ගොඩක් තිබ්බා අපේ game review එක ගමු. ඉතින් මේ notification එක අපි rapid trading 1400 ගත්තා කියලා. right no great moves ඒ වගේම miss win තියනවද කියලා බැලුවා. miss win නැල්ලු blunders නැල්ලු. එහෙනම් සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි.